අපි දෙන්න මේ පොඩ්ඩක් එළියට යන්න කියලා තමයි හදන්නේ. අපි දෙන්න කලින් පොඩි shopping පාරක් දාලා ආවේ. යාළුවෙක්ට තෑග්ගක් ගන්න කියලා. ඒ තෑග්ගක් බලන්න ගියාම මේ මම දැක්කා මේ ෆාමස් එකේ තියෙනවා මේ coffee machine එකක් nescafe coffee machine එකක් අර පොඩි capsules දාන sale එකට දාලා දිනවා. ඒක දැකලා මම කාලෙක ඉඳලා මං ගාව already manual barista coffee machine එකක් තියෙනවා. ඒ වුණාට අර පොඩි capsules දාන එකක් දැකලා ඒක ලේසියිනේ මට පොඩි ආසාවක් ආවා. Nescafe range එක එක මේ price ranges වලට තියෙනවා ගොඩක් මේ machines range එකක්ම තියෙනවා. අපි දෙන්න ගෙදර ඇවිල්ලා ටක් ගාලා පොඩි research එකක් දාලා ගන්න කියලා තමයි දැන් යන්නේ. warehouse එකේ තියෙනවා මේ ඒකේ අඩුම ඒ කියන්නේ ගෙදරට අර single coffee එකක් brew කරගන්න පුළුවන් අඩුම මේ පොඩි size එකේ machine එක අපි දෙන්න ගිහිලා බලන්න හදන්නේ කොහොමද කියලා. ඒකේ ගානක් ලාභයි. ඒක නිසා මැෂින් එක හොඳ නැති වුණත් අපිට ලොකු පාඩුවකුත් නැහැ. ඉතින් මේ දැන් ගිහිල්ලා බලන්න යන්නේ. අපි බලමු කොහොමද කියලා. Have more power than like to give yourself credit for. You got something going on in your life right now. Challenging. දැන් අපේ සමනක ඉවර වෙලා මෙහි වින්ටර් එක එනවා. ඉතින් වින්ටර් එකෙද්දී මේ ඕනම දෙයක් තමයි කොෆි එක. ඒක සිංගල් සර්විං කොෆි මැෂින් එක. ඕගොල්ලන් දැකලා ඇති මේ ඔෆිස් වල එහෙම තියෙනවා මේ පොඩ් එක දාලා ටක් ගාලා ඉන්ස්ටන්ට් මේක හදා ගන්න පුළුවන්. ඉතින් අපි මේ යන්නේ ඒක ගන්න. බලමු ඉස්සෙල්ලා ගන්න කලින් ඉස්සෙල්ලා ඒක බලලා ඉන්න ඕනේ. ඇති මෙතන නෙමෙයි තියෙන්නේ. බ්ලෙන්ඩර්ස් තියෙනවා, ග්‍රිල්ස් තියෙනවා. අනිත් පැත්තේ ඩොලර් අපි ගන්න ආපු එක නම් තියෙනවා ඩොලර් 69. මේකද ගන්න? ඔව්. බලමු. මේකේ තියෙන මට මේ මගේ ගත්තමයි ඕනානේ. මේකේ මොනවද හම්බෙන්නේ එක්ස්ට්‍රා hot and cold බලමු 2 years warranty එකක් තියෙනවා. මේකත් එක්ක pods එනවද? මොකුත් නෑ නේද? මේ ඔක්කොම මේ flavors තියෙනවා. මේ මොකා තියෙනවා, ලාටේ තියෙනවා, මොකියාට තියෙනවා, චායි තියෙනවා. ඊපස් මේ ඔක්කොම Starbucks එකේ flavors තියෙනවා. අපිට Starbucks එකේ flavors use කරන්න පුළුවන්ද ඒකට? පුළුවන්. ඒක මෙතන තියෙන්නේ. ඒක ඇමරිකානෝ. not that one. මේ price drop එකකුත් තියෙනවා. මොකක්ද සේල් දාලා තියෙනවා.
මේකේ 7කට 12 මේක ඔක්කොම මේ ස්ට්‍රෝං කොෆි බ්ලෙන්ඩ් එක අපිට ඒක පොන්නම හරිනේ අපිට ලාටේ වගේ තමයි යන්න වෙන්නේ. නෑ චොක්ලට් හරියන්නේ නැහැ. කොෆි එකක් ගන්න. ඔව් මොකා ගමු. අපි මොකා එකක් ගමු මෙතන. මේක ප්‍රොෆයිල් හරිනේ මේකේ ග්ලාස් එක නැහැනේ අපිට ග්ලාස් එකක් ගන්න වෙනවා මැෂින් එක නම් ගත්තා බලමු අපි ග්ලාස් එකක් තියනවාද කියලා ග්ලාස් එක තමයි දැන් ඕනේ ලස්සන පොඩි ග්ලාස් එකක් Going on in your life right now. It's challenging. I'll remind you that you will take better care of yourself. It's worth it. You can have this feeling anytime you choose. I'll remind you, you will take better care of yourself. It's worth it. You can have this feeling anytime you choose. මේ තියෙන්නේ එදා අපි ගත්ත මේ කොෆි මැෂින් එක අද අපි අන්බොක්ස් කරන්න යන්නේ. ඔයාම අන්බොක්ස් කරන්නකෝ. මේක nescafe Dolce Gusto Piccolini මැෂින් එක. මේ nescafe Dolce Gusto range එකක්ම තියෙනවා. ඒකේ තියෙන මේ චූටිම කොෆි මැෂින් එක සාමාන්‍යයෙන් තියෙන අර household use එකට වගේ එක කොෆි එකක් දෙකක් හදාගන්න. මේ මුලින්ම මැෂින් එක ක්ලීන් කරලා ගන්න කියලා ස්ටෙප්ස් ටික තියෙනවා. ඊළඟට let me serve you කියලා කොෆි එක හදන්න ස්ටෙප්ස් ටික තියෙනවා. පස්සේ මෙනුවල් එක තියෙනවා.
හදන්න පුළුවන් ඔක්කොම ඩ්‍රින්ක්ස් ජාති ටික තියෙනවා මග්ස් ටිකත් එක්ක. එහෙනම් මෙනුස් ගොඩක් තියෙනවා. මෙනුවල් දෙකක් තියෙනවා. warranty information එක තියෙනවා. coffee art ගැන ඒගොල්ලන්ගේ flavors ගැන මං හිතන්නේ machine range එක ගැන විස්තර තියෙන පොතක් තියෙනවා. මැෂින් එක ඇරෙන ඔක්කොම machine එක තමයි මේ තියෙන්නේ. බාන්ඩේ චූටි පොඩි පෙන්ගුයින් කෙනෙක් වගේ නේ. ඔව්. ක්වැක්. ඔව් නේද? ඒක ඇත්තටම පෙන්ගුයින් කෙනෙක් වගේ. අර ඉස්සර පිංගු වගේ. ඕකේ. මේකට තමයි මේකට තමයි මේ කෑල්ලට තමයි වතුර දාන්න තියෙන්නේ. දැන් මේ කෑල්ල වෙන වෙනම මේකට අරගෙන හොදන්න කියලා තියෙනවා. ඕකම දන්නේ ගෑරි. මම මෙච්චර වෙලා දඟලුවනේ ගෑරගෙන. මේ කෑල්ල ටික ගන්න පුළුවන්. මේක තමයි පොඩ් එක දාන්නේ මේක තමයි මේකයි හොදන්න කියලා තියෙනවා. මේක හොදාගෙන යන්න. මේකේ ෆස්ට් යූස් එකට කලින් ඉස්සෙල්ලාම මේ මුලින්ම ටැංක් එක ෆිල් කරලා කෝල්ඩ් පැත්තට ලීවර් එක දාලා ඒ වුණ වතුර ටික කෝල්ඩ් වෝටර් ටික අයින් කරලා ඊට පස්සේ ආයෙමත් ටැංක් එක ෆිල් කරලා හොට් වෝටර් පැත්තට දාලා එන හොට් වෝටර් ටිකත් අයින් කරලා එහෙම මේ මැෂින් එක ප්‍රෙප් කරලා තමයි පටන් ගන්න තියෙන්නේ. අපි බලමු. මම දන්න තරමට මේ මැෂින් එකේ දැන් රතු ලයිට් එක කොළ පාට වෙනකන් ඉන්න ඕනේ. කොළ පාට වුණාට පස්සේ තමයි මේ වැඩේ පටන් ගන්න තියෙන්නේ. මට මෙදි මැෂින් එක මේ හීට් අප් වෙන 40 seconds යනවා කියලා තියෙනවා. It's no green. Yeah. දැන් ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක කෝල් පැත්තට දාලා යන්නේ. ඉතින් මේක වහන්න බෑ. මුළු මේසෙම දෙදරනවා. දැන් හරි ඉවර වෙනම දෙන්න බෑ. මොනවද? මේක කෝල්ඩ් වෝටර් ටික මේක විසි කරලා අපි අරකට දාලා දැන් අපි මේ කෝල්ඩ් පැත්තට දාලා හොට් වෝටර් ටික ඒක නම් ගොඩක්ම රස් වෙන්නේ. මොකද ඒක නේද? ඔව්. කොහොමද රස් වෙන්නේ? full cup දෙක. මේක තියෙන අයිනේ. මේකේ කැපැසිටි එක 520 ml වගේ තියෙන මම හිතන්නේ මේ කොෆි කප්ස් දෙකක් වගේ හදාගන්න මේ ඇති මේකේ තියෙන වතුර ටික එකපාරට මේ තියෙන්නේ අපි ගත්ත මේ පොඩ්ස් එහෙම නැත්නම් කැප්සිල් ලංකන තියෙන අපි ගත්ත පොඩ්ස් දෙක මේ දෙක තමයි අපි ගත්තේ මේකට යූස් කරන්න මේ එකක් මොකා අනිත් එක චොක්ලට් හොට් චොක්ලට් මොකා ෆ්ලේවර්ස් දෙක තමයි අපි දෙන්නේ ගත්තේ මේ අපි දෙන ගොඩක් මේ ආස මොකා වුණත් මම ආස හොට් චොක්ලට් වගේ ගන්න මේකේ තියෙනවා පොඩ්ස් 8ක් මේ සාමාන්‍යයෙන් අර කොෆි විතරක් එනේව නම් ඒක එක පොඩ් එකයි දාන්න ඕනේ මේවා දැන් මොකා හොට් චොක්ලට් ඒ වගේ වල කිරි එන්න ඕන නිසා පොඩ්ස් දෙකක් තියෙනවා මේ මොකා පොඩ් එක වෙනමයි මිල්ක් පොඩ් එක වෙනමයි මේ විදිහට තමයි පොඩ්ස් ටික තියෙන්නේ මේ මොකා පොඩ් එක මං හිතන්නේ සුදු පාටට තියෙන මිල්ක් පොඩ් එක
දැන් අපි මේ කොෆි ෂොට් එක දාගත්ත මේකට. මේකේ මේ පැක් උඩ පියන ගැලුවේවත් මුකුත් නැහැ. නිකම්ම දාගත්තා. ඒක මේ ලාච්චුවක් වගේ තියෙන රෝයල් එකක් වගේ ඒක ඇතුලට පොඩ් එක මෙහෙම දාලා තියෙන්නේ. මේ අදගත්ත කප් එක ගිහිල්ලා ඒකටම හෙලුවන් ගත්ත කප් එක. ඊපස්සේ එහෙම වහලා හොට් පැත්තට දාන්න තියෙන්නේ. මැෂින් එක ඔෆ්. ආයෙ ඔන් කරන්න මේ මැදට දාන්න. මැෂින් එක මේ විනාඩි 2ක් අපි යූස් කරේ නැතුනොත් ඒක මේ එකෝ මෝඩ් එකට වැඩෙනවා ඉකොනොමි මෝඩ් එකට. ඒක ඔටෝ වෙන හදලා තියෙන්නේ. දැන් මේ කප් එක තිබ්බා. පොඩ් එක දැම්මා. ලයිට් එක ග්‍රීන් වුණා නේද? ග්‍රීන් වුණා නේද ලයිට්? ලයිට් එක ග්‍රීන් වුණා. පැත්තට දාලා. ළඟට අපි සුදු පාට මිල්ක් පොඩ් එක මේ තියෙන්නේ. සුදු පාට මිල්ක් පොඩ් එක ඒක මෙහෙම දාලා ඒක මේ ඩ්‍රෝයර් එකට දාලා ඒක ලොක් කරලා මේක ලොක් කරනවද? මේක ලොක් වෙන්නේ නැහැ නේ. හයි. ලොක් වෙන්නේ නැහැ නේ. ඒක ලස්සනට මික්ස් වෙන හැටි බලන්න. පොත් එක කෙලින්ම උඩට ඇවිල්ලා. නයිස්. මෙතන හරියටම හොට් චොක්ලට් එකක් වගේ යට තියෙනවා මේ. අපි සාමාන්‍යයෙන් නම් හොට් චොක්ලට් එකක් හදනකොට හොට් චොක්ලට් සෝස් එක දාලා ඊට පස්සේ මිල්ක් එක දාලා මැද තියෙන්නේ ලේයර් එක උඩම තියෙන්නේ මේ ෆ්‍රොත් එක. එහෙමනේ හදන්නේ. මේකත් ඒ විදිහටම ලේයර්ස් තුන වෙන වෙලා ලස්සනට තියෙනවා. ඔව්. ඒක තමයි. හොඳ? අරස මේ උනේ. තිප්පිච්ච. ගොඩක් හොඳටම රසයට තියෙනවා. ඔය මේ මැෂින් වල එක එක මම මේක ගන්න කලින් අපි දෙන්න පොඩ්ඩක් රිවිව්ස් චෙක් කරා. ඔය ඔක්කොම රිවිව්ස් වල තියෙනවා එක එක ප්‍රයිස් වල වෙනස ඇති තියෙන්නේ. එක එක කොච්චර උණු කරන්න පුළුවන්ද කියන එක අනුව තමයි. දැන් ඉතින් අපි මේ ගත්ත එකේ සාමාන්‍ය ගන්නට හොඳට දිව පිච්චෙන්න රස්නේ තියෙනවා. අපිට නම් ඇති. සමහර වෙලාවට මෙහි සුද්දොන්ට නම් එහෙම මදි වෙන්නත් පුළුවන්. ඔන්නෝම අපි දෙන්න ඉතින් අලුතෙන් ගත්ත මේ පුංචි nescafe මැෂින් එකෙන් හදාගත්තේ අපි ඔයගොල්ලන්ට පොඩි රිවිව් එකක් ගෙනාවා. කොහොමද මැෂින් එක කියලා. අපි මේ ගත්තේ රේන්ජ් එකේ තියෙන චූටි මේක. මේක තව ගොඩක් මේ එක එක මේ වෙන වෙන මැෂින්ස් තියෙනවා. ඒක එක එක අර ටෙක්නොලොජිස්. දැන් අපි ගත්ත එකේ මෙතන තියෙන මැනුවල් ලීවර් එක. සාමාන්‍යයෙන් පොඩ් එක ඉවරුණා මේක ඔටෝ ඕෆ් වෙන මේ මැෂින් එකක් තියෙනවා. ඒ වගේම මේ මෙතන අපි වෝටර් ටැංක් එකේ කැපැසිටි එක වැඩි එකක් තියෙනවා. මේකේ සාමාන්‍යයෙන් අපි ගත්ත එකේ තියෙන කැපැසිටි එක චුට්ටක් කොෆි දෙකක් වගේ හදාගන්න තමයි. ඒක තමයි චුට්ටක් මේ ඩවුන් සයිඩ් එකකට තියෙන්නේ නේද? මේකෙන් කොෆි දෙකයි හදන්න පුළුවන්. ඉතින් අපි දෙන්නට ඉතින් ඇති සමහරලාට උදේට අපි දෙන්නට ටක් ගාලා පොඩ්ඩක් ගැහුවා. කොෆි දෙකක් හදාගත්තා. ගියා. දැන් වින්ටර් එක ඉස්සරහට එනවා. අපි ඉස්සෙල්ලත් කිව්වා වගේ ගොඩක්ම අපිට අත්‍යවශ්‍ය වෙන දෙයක්. ඉතින් බලාගෙන හිටිය ඔයගොල්ලන්ට thank you. subscribe කරන්න, share කරන්න, comment කරන්න, like කරන්න. ඔයගොල්ලන්ගේ අදහස් මොනවද තියෙනවා නම් අපිට කියන්න. ඊළඟ වීඩියෝ එකත් බලන්න. thank you. thank you.
හයි හයි අද අපි හදන්නේ නෑ එහෙම කියන්න ඕනේ නෑනේ ඉතින් අපි ගිහින් ගත්තනේ අරක